2026 දී පැසිව් ඉන්කම් එකක් ගන්න පුළුවන් ඇප් එකක් ගැන තමයි අද වීඩියෝ එක. මෙන්න මේ ඇප් එකේදී ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඩේටා ඔන් කරලා තියෙන එක විතරයි. ඉතින් මෙන්න මේ විදිහට ඩේටා ඔන් කරලා තියෙද්දි සල්ලි ගෙවන ඇප් එක තමයි මෙන්න මේ Honey Gain කියන්නේ. ඉතින් මෙන්න මේ Honey Gain app එකේ ඇකවුන්ට් එකක් හදන තැන ඉඳන් කොහොමද මේකේ සල්ලි හොයන්නේ කියන තැනට එනකන් අද මම මේ වීඩියෝ එක ඔයාලත් එක්ක කතා කරනවා. එහෙනම් වැඩි කතා කරගෙන නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. SL Jammy Tech. SL Jammy Tech. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකෙන්ම මේකේ ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියනවා. ඉතින් එන්න ඒ ලින්ක් එකෙන් ආවොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේ මේන් ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලා සයින් අප් වෙන්න කලින්. ඉතින් මං ඔයාලට පල්ලෙහා දාලා තියෙන ලින්ක් එක පාවිච්චි කරොත් ඔයාලට තියෙන වාසිය තමයි මේකේ ඔයාලා රෙජිස්ටර් වුණ ගමන්ම ඩොලර්ස් දෙකක ගිෆ්ට් එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒක මෙයා මෙතන සඳහන් කරලා තිනවා. ඉතින් මං පල්ලෙහා දුන්න ලින්ක් එකෙන් ආවොත් විතරයි ඔයාලට මෙන්න මේ ඩොලර්ස් දෙක ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරි, එහෙනම් අපි දැන් බලමු කොහොමද මේකේ හරියටම ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ තියෙනවා මෙන්න මෙතන sign up කියලා බටන් එකක්. මෙන්න මෙතන උඩ නිල් පාට කොටුවක් වගේ දාලා එතන sign up කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඔයාලා එන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ඒ sign up button එක ක්ලික් කරාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ලෝඩ් වෙනවා. ඉතින් මේකෙදි මෙන්න මෙතන උඩ ඔයාලට බලා ගන්න පුළුවන් මං අර කලින් කිව්ව ගිෆ්ට් එකක් විදිහට මෙන්න මේ රෙෆරල් ලින්ක් එක පාවිච්චි කරපු එකට ගිෆ්ට් එකක් විදිහට මෙන්න මෙතන ඩොලර්ස් දෙකක ඉන්කම් එකක් ඔයාලට ඇවිල්ලා තියෙනවා. ඉතින් ගිෆ්ට් එකක් විදිහට. ඉතින් ඔයාලා නිකන් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ගන්නවා නම් මේක හම්බෙන්නේ නෑ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන එකෙන් කියන්නේ මේ ලින්ක් එක පාවිච්චි කරලා આવොත් විතරයි ඔයාලට මෙන්න මේ ඩොලර්ස් දෙක හම්බෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩ එකට ඊමේල් ඇඩ්‍රස් එකක් දීලා ඊට පස්සේ දෙවෙනි එකට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දීලා මේකට සයින් අප් වෙන්නත් පුළුවන්. නැත්තම් මෙන්න මේ පල්ලෙහා බලා ගන්න පුළුවන් Google කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. මෙන්න මේ Google එකෙන් අපිට sign up වෙන්න පුළුවන්. ඉතින් අපි දැන් මම දැන් Google එකෙන් sign up වෙන්නම්. මෙන්න මේ Google කියන බටන් එකට එකපාරක් ක්ලික් කරලා ඔයා කැමති Google account එකකින් ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමති Google account එකකින් මෙතෙන්ට sign up වෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ පල්ලෙහා තියෙන මෙන්න මේ continue button එක ක්ලික් කරලා ඔයාට අර වෙන එක, ඒ කියන්නේ වෙන ඇප් එකකට හෝ වෙන වෙබ්සයිට් එකක රෙජිස්ටර් වෙන විදිහටම මේකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ගොඩක් සරලව. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ගේ තැනකට එනවා. ඉතින් එතනින් ඔයාලා බලන්න පුළුවන් මෙතන download for Android කියලා ඒ කියන්නේ නිල් පාට බටන් එකක් තියෙනවා. මෙන්න මේක. ඉතින් මේක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ මේක ඇප්ලිකේෂන් එකක් විදිහට ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින් ඒක අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ උඩින් ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඉන්ස්ටෝල් කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් එන්නේ බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක වෙන ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන විදිහටම ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගන්න. ඉතින් ඒ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පේජ් එකකට ලෝඩ් වෙනවා. ඉතින් මේකෙදි මේ ඇප් එක ගැන විස්තර සහ මේකේ තියෙන නීති රීති ගැන සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා I agree to the terms of use කියලා. ඉතින් අන්න ඒ නිල් පාට බටන් එක උඩ එකපාරක් ඔයාලා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ පේජ් එකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ පල්ලෙහා දැන් නිල් පාට බටන් එකට එකපාරක් ක්ලික් කරගන්න ඕනේ how honey gain works කියන එක. ඊට පස්සේ මෙන්න මේ දේවල් ටික ඔයාලා next කරගෙන යන්න ඕනේ ඉස්සරහට. ඉතින් next කරගෙන ගියාට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මෙන්න මේ වගේ පේජ් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ අර කලින් මගේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලා sign in වෙනවානේ. ඉතින් අන්න ඒක මෙන්න මේ ලොගින් කියන එකට එකපාරක් ක්ලික් කරලා අර ඔයා කලින් ඇකවුන්ට් එක හදපු ඊමේල් එකෙන් මෙතෙන්ට ලොග් වෙන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලා මෙන්න මේකට ලොග් වුණාට පස්සේ ඔයාට මේ ඇප් එකේ වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ලොග් වුණාට පස්සේ පල්ලෙහෙන් ඔයාලට බලන්න පුළුවන් ස්ටාර්ට් සෙටප් කියලා නිල් පාට බටන් එක. ඉතින් අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන give permission කියන බටන් එක උඩ එකපාරක් ඔයාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ එන හැම එකක්ම ඔයාලා allow කරගන්න ඕනේ මෙන්න මෙතන. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් අහනවා ඔයාගේ කොච්චර ප්‍රමාණයක් ඩේටා යූස් කරනවද දවසට කියලා. ඉතින් මම මෙතනින් අන්ලිමිටඩ් කියන එක දෙනවා. මොකද මම දවසට මෙච්චරක් කියලා යූස් කරන MB ප්‍රමාණයක් නෑ. මට හිතෙන විදිහට ඉඳලා අන්ලිමිටඩ් කියන එක දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන yes allow කියන එක දීලා මේ එන හැම එකක්ම ඔයාලා allow කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට සෙටප් කරගත්තට පස්සේ ඔයාව මෙන්න මේ ඇප් එකේ හෝම් පේජ් එකට මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේකේ ටිකක් වෙලා යනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා බලන්න පුළුවන්. මේක මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ හෝම් පේජ් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා බලන්න පුළුවන් මං අර කිව්ව ලින්ක් එකෙන් ඔයාලා රෙජිස්ටර් වුණ හින්දා ඔයාලට පටන් ගද්දිම මෙන්න මෙතන ඩොලර්ස් දෙකක ඉන්කම් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක හොයාගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් ඩොලර්ස් දෙකක ඉන්කම් එකක් මේ විදිහට ඔයාගේ බැලන්ස් එකට ඇඩ් වෙලා තියෙනවා. අර රෙෆරල් ලින්ක් එක පාවිච්චි කරපු හින්දා. ඉතින් මේක ඔයාලා හිතන විදිහට, ඒ කියන්නේ ගොඩ ඉක්මනටම මේකේ, ඒ කියන්නේ ඉක්මනටම මේක ඔයාලට ඩොලර්ස් ටික එකතු වෙන්නේ නෑ. ටික දවසක් යනවා එකතු වෙන්න. ඒ කියන්නේ දැන් මං, මේක, ඒ කියන්නේ මේක හදලා දවස් 3ක් විතර වෙනවා. මේ ඇකවුන්ට් එක නෙමෙයි මගේ අනික් ඇකවුන්ට් එක. ඉතින් මං ඒ ඇකවුන්ට් එකට ලොග් වෙලා පෙන්නන්නම් මගේ මේ දවස් 3ට කොච්චර කොයින්ස් ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවද කියලා. එහෙනම් මං මගේ අනික් ඇකවුන්ට් එකට මෙතනදී ලොග් වෙන්නම්. ඉතින් දැන් මං ඉන්නේ මගේ අනික් ඇකවුන්ට් එකේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේකේ දවස් 3කටත් මගේ ඇකවුන්ට් එකට ඇඩ් වෙලා තියෙන්නේ, කොයින්ස් 100ක් වගේ. ඉතින් ඒ කියන්නේ ඩොලර්ස් බිංදුව දශම දහයක් වගේ තමයි මෙන්න මේ දවස් 3ට මගේ ඇකවුන්ට් එකට ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලා හිතන්න එපා මේකේ එක පාටම, ඒ කියන්නේ අද ඩවුන්ලෝඩ් කරලා හෙට විත්ඩ්‍රෝල් කරන්න පුළුවන් විදියට earn කරන්න පුළුවන් වෙයි කියලා නම් හිතන්න එපා. ඉතින් එහෙම වෙබ්සයිට් ඇත්තටම නෑ. ඉතින් ඒකින්ද ඔයාලා ටික දවසක්, ඒ කියන්නේ අමතර ආදායමක් ගන්න ඔයාලා ෆෝන් එකේ ඉන්නකොට අමතර ආදායමක් ගන්න මෙන්න මේ ක්‍රමය යූස් කරන්න පුළුවන්. නැතුව මේ ඔයාලට මේ ස්ථිර ආදායමක් ගන්න බලාගෙන මේක යූස් කරන්න එපා. මං කියන්නේ නෑ යූස් කරන්න කියලා. ඉතින් අනික මේක ඔයාලට කැමති නම් යූස් කරන්න පුළුවන්. ඉතින් කැමති නැති කට්ටිය යූස් කරන්න නැතුව ඉන්න පුළුවන්. ඉතින් මං බල කරන්නේ නෑ. ඉතින් කැමති කට්ටියට ඔයා ඔය ෆෝන් එක ඔබන වෙලාවේ නිකන් ඔය පොඩි ගාණක් හොයාගන්න පුළුවන් විදිය වැඩක් තමයි මේක. ඉතින් ඔයාලා මේකේ විත්ඩ්‍රෝල් එකක් ගන්නවා නම් අවම ඩොලර්ස් 20ක් එකතු කරගන්න ඕනේ. ඉතින් ඒ විදියට ඔයාලා අවම ඩොලර්ස් 20ක් එකතු කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් විත්ඩ්‍රෝල් එකක් ගන්න. ඉතින් මම හිතන විදිහට නම් මේක සාමාන්‍යයෙන් විත්ඩ්‍රෝල් එකක් ගන්න අඩුම මාසයක්වත් මාස එකමාරක්වත් ඔය කාලයක් යයි ඔයාට මෙන්න මේ ඩොලර්ස් 20 එකතු කරගන්න. ඉතින් එන්න ඒ විදිහට ඔයාලට මේකේ සරලවම මං කලින් කිව්වා වගේ කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ ඩේටා ඔන් කරලා තියෙන එක. ඉතින් ඩේටා ඔන් කරලා තියෙනවා කියන්නේ ඔයාලා මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ ඉන්න ඕනෙත් නෑ. ඉතින් මෙන්න මේ විදිහට ඩේටා ඔන් කරලා මෙන්න මේකෙන් බැක් වෙලා ඔයා වෙන වැඩක් කරත් ඔයාගේ මෙන්න මෙතෙන්ට එන කොයින්ස් ගාන කවුන්ට් වෙනවා. ඉතින් මේක විත්ඩ්‍රෝල් ගන්න මං කලින් වගේ ඩොලර්ස් 20ක් ඕනේ. ඉතින් මගේ ඇකවුන්ට් එකේ ඩොලර්ස් 20ක් කම්ප්ලීට් වුණාට පස්සේ මං ඔයාලට මේකේ මනි විත්ඩ්‍රෝල් කරන වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම අරගෙන එන්නම්. ඔයාලා මෙන්න මේ ඇප් එකේ වැඩ කරනවා නම් පුංචිම දෙයක් මතක තියාගන්න. ඉතින් ඒ තමයි මේ වගේ ඇප් එකකින් සාමාන්‍යයෙන් මාසෙකට ලොකුම ගාණක් හොයාගන්න හම්බෙන්නේ නෑ. ඉතින් ඔයාලා හිතන් ඉන්නවා නම් මාසෙට ලක්ෂ ගණන් සල්ලි හොයන්න පුළුවන් කියලා. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් නම් ඒ විදිහට ගොඩාක් ලොකු earning එකක් කරන්න යන්න අමාරුයි. ඒත් ඔයාට ඔයාගේ ෆෝන් එකේ ඩේටා ඔන් කරලා තියලා සාමාන්‍යයෙන් මාසෙකට පොඩි earning එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕන ඔයාලා මේ ඇප්ලිකේෂන් එකේ වැඩ කරන්න මම බල කරන්නේ නෑ. ඉතින් ඔයාලට කැමති නම් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝ එක දැනුවත් කිරීම පිණිස කරන වීඩියෝ එකක්, කොහොමත් ප්‍රොමෝට් එකක්වත් ප්‍රොමෝෂන් වීඩියෝ එකක්වත් නෙමෙයි. ඉතින් ඒක හින්දා ඔයාගේ කැමැත්ත මත මේ ඇප්ලිකේෂන් එකේ වැඩ කරන එක නැති එක ඔයාටම තීරණය කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මං අරන් ආවේ Honey Gain කියන ඇප්ලිකේෂන් එක හරහා කොහොමද මුදල් earn කරන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයා අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ දැන්ම පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එකට සබ්ස්ක්‍රයිබ් වෙන්න. එහෙනම් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අතර සමු ගන්නවා. මගේ යාළුවෝ හැමෝටම ජය වේවා..